රාජ්‍ය ආයතන දෙපාර්තමේන්තු සංස්ථා සහ මණ්ඩල යනාදී රජයට අයත් ආයතනවල දූෂණ වංචා අක්‍රමිකතා සහ අයුතු ක්‍රියා විශාල වශයෙන් ඉහළ ගොස් තිබෙනවා. ඒවා නැවැත්වීම උදෙසා රජයේ විගණකාධිපති WPC වික්‍රමරත්න විසින් අවශ්‍ය කරන නිර්දේශ නිරතුරුවම එම අමාත්‍යාංශ වෙත ලබා දී තිබෙනවා. නමුත් ඒවා නිසි පරිදි ක්‍රියාත්මක කිරීමට ආයතන ප්‍රධානීන් හෝ එමත් නැත්නම් එම අමාත්‍යාංශ භාරව සිටින මැති ඇමතුරු කිසිදු පියවරක්ගෙන නැහැ. මෙන්න මේ ස්වභාවය හේතු කොටගෙන තවදුරටත් එම අමාත්‍යාංශ තුල දූෂණ වංචා අක්‍රමිකතා සහ අයුතු ක්‍රියා ඉහළ යාම හේතු කොටගෙන රාජ්‍ය සේවය බරපතල පිරිහීමකට ලක් වී තිබෙනවා. එපමණක් නොවේ මෙම රාජ්‍ය ආයතන පාඩු ලබමින් කඩාවැටීමේ ස්වභාවයක් තමයි ඉස්මතු වී තිබෙන්නේ. දැනටමත් බොහෝ ආයතන එවැනි කඩාවැටීම් වලට ලක් වී තිබෙනවා. එපමණක් නොවේ මේ තත්ත්වය තවදුරටත් මේ ආකාරයෙන් ඉදිරියට පැවතුනොත් බරපතල අනතුරු සහගත සත්‍යයක් රාජ්‍ය ආයතනවත උදා වීමේ හැකියාවක් තිබෙනවා. මොකද විශේෂයෙන්ම සඳහන් කළ යුතු දෙයක් තමයි මේ 76 වසරක දේශපාලන ව්‍යුහය තුළ විශේෂයෙන්ම පහුගිය අවුරුදු 20-30 අතර කාල පරිච්ඡේදය තුළ මේ දක්වා මෙම රාජ්‍ය ආයතනවලට පත් කරනු ලැබූ විවිධ ශ්‍රේණිවලට අයත් පරිපාලන නිලධාරීන් තනිකරම දේශපාලන ගැති ස්වභාවයක් හේතු කොටගෙන තමයි මෙවැනි ආයතන මේ ආකාරයෙන් පිරිහීමට ලක්වීමේ එක් පියවරක් තබා තිබෙන්නේ. අනිත් පැත්තෙන් තමයි නිසියාකාරයේම රාජ්‍ය පාලනය සඳහා නිසි පරිපාලන ව්‍යුහයක් නැතිවීම, වැඩපිළිවෙලක්, සැකසුමක්, අත්‍යවශ්‍ය ක්‍රියාවලියක් මේ වෙනුවෙන් දියත් කරන්නේ. ඉතින් මෙන්න මේ හේතු කොටගෙන සහ මේ ආයතන තුළ සිටින මැති ඇමතුරු සහ ඒ ඔවුන්ට හිතවත් විවිධ ආකාරයේ ප්‍රධානීන්ගේ අක්‍රමකවත් ක්‍රියා හේතු කොටගෙන තමයි මේ ආකාරයට රාජ්‍ය ආයතන බරපතල ගරා වැටීමකට ලක් වී තිබෙන්නේ. විශේෂයෙන් තවත් සඳහන් කළ යුතු දෙයක් තමයි මේවාල සිදුවෙන මෙම අක්‍රමකවත් ක්‍රියා, එහෙම නැත්නම් මේ වංචා දූෂණ අල්ලස් ක්‍රියාවලියන් සිදු පිළිබඳව අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාව හෝ නිසි පියවරක් ගන්නා බවක් නම් මෙතෙක් කාල පරිච්ඡේදය තුළ අපට දක්නට ලැබුණේ නැහැ. අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාව කියන්නේ නිකන් නමටම පමණක් සීමාව වූ කොමිසමක් බවට පත් වී තිබෙනවා. ඒක එක පැත්තකින් බලනකොට ඒක නඩත්තු කිරීම පවා ජාතික අපරාධයක් ලෙස තමයි අපට සලකන්න සිද්ධ වෙන්නේ. මොකද ඒ අල්ලස් කොමිසමෙන් මේ රටේ රාජ්‍ය ආයතන රැක ගැනීමට විශාල කාර්යභාරයක් කිරීමේ හැකියාව තිබෙනවා. නමුත් එම කාර්ය එම ආයතන තුලින් ඉෂ්ට වෙන්නේ නැහැ. අන්න ඒ නිසා මේ අල්ලස් කොමිසමත් යනු නමට පමණක් සීමා වී තිබෙන ආයතනයක් බවට පත් වී තිබෙනවා. මොකද අල්ලස් කොමිසම් පොඩි මිනිස්සුන්ට වෙනුවෙන් අල්ලස් නීතිය නිසියාකාරව ක්‍රියාත්මක කිරීමටත් ලොකු මිනිස්සු වෙනුවෙන් එය නිසි පරිදි ක්‍රියාත්මක නොකිරීමේ තත්ත්වයක් තමයි අපිට නිරතුරුව දකින්නට ලැබෙන්නේ. මොකද අපි දන්න පසුගිය කාල පරිච්ඡේදය තුළ මේ රාජපක්ෂලාගේ නඩු 50ක් 60ක් පමණ මේ වන විට ඉල්ලා අස්කරගෙන තියෙන අධිකරණය හරහා, එහෙම නැත්නම් විවිධ අධිකරණ මේ නඩු පැවරීමේදී ඇති වූ දෝෂ සහගත තත්ත්වයන් හේතු කොටගෙන එම අපරාධකරුවන්ට නිදොස් කොට නිදහස් වීම හෝ එම නැත්නම් නිදහස් වීමේ හැකියාවක් ඉස්මතු වී තිබෙනවා. විශේෂයෙන්ම අපි දැක්ක පසුගිය කාල පරිච්ඡේදය තුලත් මහින්දානන්ද අලුත්ගමගේ ඒ වගේම රෝහිත අභයගුණවර්ධන මෙන්න මේ අයගේ නඩු පවා විවිධ තාක්ෂණික හේතු මත තමයි අධිකරණ ඒවා විසිවෙලා ගියේ. එහෙම නැත්නම් ඔවුන්ට නිදහස ලැබීමට හැකියාව ලැබුණි. එහෙම නැතුව ඔවුන් අල්ලස් ගනුදෙනුවක් සිදු කළා නැතුව නෙමෙයි, එහෙම නැත්නම් වංචාවක් දූෂණයක් අක්‍රමිකතාවයක් නොකිරීම හේතු කොටගෙන නෙමෙයි ඒ නඩු වලින් ඔවුන් ඉවත් නිදහස් වෙලා තිබෙන්නේ. පැහැදිලිවම එම නඩු වලින් ඉවත් වෙලා තිබෙන්නේ නඩු පැවරීමේදී අනුගමනය කර ඇති දෝෂ සහගත තත්ත්වයන් හේතු කොටගෙන තමයි එවැනි ආර්ථික ඝාතකයන්ට නිදහස් වීමට හැකියාව ලැබී තිබෙන්නේ. ඉතින් ඒකෙන්ම අපිට පෙන්눔 කරන දෙයක් තමයි අල්ලස් කොමිසමත් යනු කිසිදු වැඩකට නැති ආයතනයක් බවට පත් වී තිබීම. මොකද මේ රාජ්‍ය ආයතන කඩාවැටීමටත් මූලික එක් හේතුවක් තමයි අල්ලස් කොමිසම තමන්ගේ කාර්යභාරය නිසි ආකාරයෙන් නීතිය තුළ ඉෂ්ට නොකිරීම. එපමණක් නොවේ අපි දැක්ක පහුගිය දිනක මේ මහින්ද රාජපක්ෂ ජනාධිපති ධූරය දරන විට මහා බැංකුවේ අධිපති ධූරය දැරුවේ අජිත් නිවාල් කබ්‍රාල්. ඔහු පසු ඔහු 2012 වසරේදී ග්‍රීසියේ බැඳුම් කර ආයෝජනය කර ආණ්ඩුවට එවනන රජයට රුපියල් බිලියන 1.84ක අලාභයක් සිද්ධ කළා තිබුණා.
ඉතින් මෙන්න මේ සිද්ධිය මේ ආයෝජනයේ ග්‍රීසිය තුල 2012 සිදු කරන විට ග්‍රීසිය විශාල වශයෙන් ආර්ථික ගරා වැටීමකට, එහෙම නැත්නම් ආර්ථික අර්බුදයකට මුහුණ පාලා තිබුණා. ඉතින් එවැනි ස්වභාවයක් තුල ඒ බව දැන දැනත් ලංකාවේ මුදල් මේ ආකාරයට බිලියන 1.84ක් ග්‍රීසියේ ආයෝජනය කිරීමට මහබැංකු එවකට හිටපු සභාපති අජිත් නිවාල් කබ්‍රාල් පියවරගෙන තිබුණා. ඉතින් මේ දැන දැන සිදු කරන, ඒ කියන්නේ අපි දන්නවා මේ ග්‍රීසිය දැන් මේ ආර්ථික වශයෙන් බරපතල අර්බුදයකට ලක්වලා කඩා වැටීමකට මුහුණ පෑවට තිනු. ඉතින් එවැනි පසුබිමක් තුල නිවැරදි ආර්ථික න්‍යායක් ඇති පුද්ගලයෙක් නම් කළ යුත්තේ කුමක්ද? එවැනි රටක, අපේ වැනි දුප්පත් රටක මුදල් ආයෝජනය කිරීමෙන් වැළකී සිටිය යුතුයි. නමුත් අජිත් නිවාල් කබ්‍රාල්ලා 2012 මෙන්න මේ ආකාරයට බිලියන ගණන මුදලක් ග්‍රීසියේ ආයෝජනය කළා, අපේ රටට විශාල අලාභයක් සිද්ධ කරා. ඉතින් මෙන්න මේ සිද්ධිය පිළිබඳව අල්ලස් කොමිසමට පැමිණිලි ලැබුණට පස්සේ අල්ලස් වූ දූෂණ විමර්ශන කොමිසම් සභාව විසින් අජිත් නිවාල් කබ්‍රාල් ඇතුළු කිහිප දෙනෙකුට විරුද්ධව කොළඹ මහාධිකරණයේ නඩු පැවරුවා. ඉතින් නමුත් පුදුම සහගත සිද්ධිය කියන්නේ මෙන්න මේ නඩුවේ තීන්දුව පසුගිය, ඒ කියන්නේ පසු 2024 පස්වෙනි මාසේ 31 වෙනිදා, ඒ කියන්නේ පෞගිය මැයි 31 වෙනිදා නඩුවේ තීන්දුව කොළඹ මහාධිකරණ විනිසුරු ආදිත්‍යා පටබැඳි විසින් ලබා දෙනු ලැබුවා. එහි තීන්දුවේ මොකද්ද සඳහන් වී තිබුණේ? එම චෝදනාවෙන් අජිත් නිවාල් කබ්‍රාල් නිදහස් කර යවලා තියෙනවා. ඉතින් මේක එක් පැත්තකින් බලනකොට මේක විනිසුරුවරයාගේ දෝෂයක් ලෙස අපට දකින්න අපහසුයි. මොකද හේතුව මෙම අල්ලස් කොමිසම විසින් අජිත් නිවාල් කබ්‍රාල්ට මෙම නඩුව පැවරීමේදීම ඔහුට නිදහස් වීමට අවශ්‍ය හිල්, එහෙම නැත්නම් පසුබිම සකසමින් තමයි ඔහුට ඒ නඩුව පවරලා තිබෙන්නේ. මොකද මේ අල්ලස් සිද්ධියට, එහෙම නැත්නම් මේ ගනුදෙනුවට අධිචෝදනා පත්‍රයට අස්සම් කරලා තිබෙන්නේ 2024 මාර්තු මාස 26 වෙනිදා. ඉතින් ඒ ආකාරයට තමයි අස්සම් කළා මහාධිකරණයේ නඩු පවරලා තිබෙන්නේ. එතකොට මේ නඩුව පවරලා තිබෙන්නේ පසුගිය දිනක මේ රනිල් රාජපක්ෂ ආණ්ඩුව විසින් ගෙනාව මේ පනතක්, නව දූෂණ විරෝධී පනත කියලා එකක්. ඉතින් ඒකෙන් ආණ්ඩුව ප්‍රකාශ කළ දෙයක් තමයි මේ පනත ගෙන ඒම තුලින් කිසිදු පුද්ගලයෙකුට අල්ලස් දූෂණ වංචා අක්‍රමිතා අවිතුක්‍රියා සිදු කර නීතියෙන් ගැලවී සිටීමට අපහසුයි. මේක ආසියානු කලාපයේ මොබණක් මේ මුළු ලෝකෙම තිබෙන ශක්තිමත්ම පනත ලෙස තමයි ඔවුන් අර්ථ දැක්වෙති. ඉතින් ඒ ගෙනලා ඒ පනත යටතේ තමයි මේ ආකාරයට අජිත් නිමාල් කබ්‍රාල්ට මේ නඩුව පවරලා තිබුණේ. ඉතින් නමුත් මෙහි තිබෙන සිද්ධිය තමයි මේ නඩුව නව දූෂණ විරෝධී නව පනත ක්‍රියාත්මක කළා. ඒ මේ අල්ලස්ෝ දූෂණ විමර්ශන කොමිසමට නව අධ්‍යක්ෂ ජෙනරාල් වරේ පත් කරනු ලැබුවේ අප්‍රේල් මාසේ 2 වෙනිදා. ඉතින් අප්‍රේල් මාසේ 2 වෙනිදා තමයි අලුතින් අධ්‍යක්ෂ ජෙනරාල් වරේ පත් කළ මේ විදියට නඩුව පැවරුවේ. හැබැයි පරණ අධ්‍යක්ෂ, ඒ කියන්නේ මේ 2024 4 වෙනි මාසෙට පෙර හිටපු අධ්‍යක්ෂවරයාගේ අස්තනි යුතුය තමයි මේ නඩුව ඒ අධිකරණයේ පවරලා තිබෙන්නේ. ඉතින් මේ අතීතයට බලපාන ආකාරයට මේ නඩුව පවත්වාගෙන යෑමට නොහැකි තත්ත්වයක් කියන තාක්ෂණික දෝෂය, එහෙම නැත්නම් පුංචි මේ අඩුපාඩුවක, පුංචි වියසිදුරක ප්‍රශ්නයක් හේතු කොටගෙන තමයි මේ ආකාරයට මේ නඩුවෙන් අජිත් නිවාල් කබ්‍රාල්ව නිදහස් කිරීමට කොළඹ මහාධිකරණ විනිසුරුවරයා පියවර ගැනුනි. ඉතින් මේකෙම පැහැදිලි වෙනවා මේකෙන් අපිට දෙන සංඥාව තමයි අජිත් නිවාල් කබ්‍රාල් ග්‍රීසිය තුල මේ ආකාරයට ලංකාව සතු රුපියල් බිලියන 1.84ක මුල්දලක් ආයෝජනය කළ පාඩු ලබලා අපේ රටේ මේ தත්ත්වේ නැති කළා, මුළු විශාල විනාශයක් කළා තිබෙනවා. හැබැයි ඒකට නඩු පැවරුවත් මේ නඩුව තවදුරටත් පවත්වාගෙන යෑමට නොහැකි තත්ත්වයක් උදා වී තිබෙන්නේ කුමක්ද? මේ නව පනතින් තමයි එහුට නඩු පවරලා තිබෙන්නේ. හැබැයි පරණ අධ්‍යක්ෂ ජෙනරාල්වරයාගේ අස්සනින් යුතුව තමයි අධිකරණයේ ඒ නඩුව පවරලා තිබෙන්නේ. මෙන්න මේගේ මේ සුළු ප්‍රශ්නයක් හේතු කොටගෙන තමයි ඔවුන්ට එහි නිදහස ලැබිලා තින්නේ. එහෙම නැතුව මේ අජිත් නිවාල් කබ්‍රාල් වරදක් නොකළා කියන පදනම මත නොවේ ඔහු නිදහස් වෙලා තිබෙන්නේ. ඉතින් ඒ නිසා මේ නඩුව නැවතත් පවත්වාගෙන පැවරීමේ
හැකියාවක් සුද්ධ වූ හැකියාවක් අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිසන් සභාවට තිබෙනවා. නමුත් මේක පවරයි කියලා නම් අපිට විශ්වාසයක් තැබීමේ හැකියාවක් නැහැ. මොකද අපි දන්නව පසුගිය කාල පරිච්ඡේදයේ තුලම රනිල් රාජපක්ෂ ආණ්ඩුවෙත් ඔවුන්ගේ හෙංචයියන්ගෙත් මේ වගේ තාක්ෂණික දෝෂ හේතු කොටගෙන නඩු වලින් නිදහස් වුණා. ඒ ඉතින් ආණ්ඩුවත් නීතිපතිවරයාත් එහෙම නැත්නම් අල්ලස් කොමිසමත් ප්‍රකාශ කරා නැවතත් මේ තාක්ෂණික දෝෂ දුරු කරගෙන එම නඩු පවරනවා කියලා අධිකරණය. හැබැයි අද වෙනතුරුත් ඒ කිසිදු නඩුවක් පවර නැහැ. ඉතින් ඒකෙන්ම අපිට පැහැදිලිව පෙන්වුම් කරන දෙයක් තමයි අජිත් නිවාල් කබ්‍රාල්ගේ මේ නඩුව උනත් පැවරීමේ හැකියාවක් යලි තිබුණත් කිසිදාක පවරයි කියන එක නම් අපිට විශ්වාසයක් ලැබීමට අමාරුයි. ඉතින් මේකෙන් අපිට දන්නව පහුගිය දින දවස්වල ඔය විජේදාස රාජපක්ෂ අධිකරණ ඇමතිවරියක් මහා ලොකුවට ප්‍රකාශ කරා මේ නව දූෂණ විරෝධී පනත තුලින් ලේසි පහසුවෙන් කිසි කෙනෙකුට ගැළවිල්ලක් නැහැ. ලංකාවේ දූෂණ වංචා අක්‍රමිකතා අවිතුක්‍රියා නැවැත්වීමේ හොඳම හැකියාවක් ඇති පනත මේක තමයි. මේ පනතින් ඉදිරියේදී වැඩ කටයුතු සිදු කරනවා. දැන් මෙන්න මේ අජිත් නිවාල් කබ්‍රාල්ගේ මේ සිදුවීම තුළින් පැහැදිලිව පෙන්නුම් කරනවා ඒක එහෙම නොවෙයි. ඒ කියන කතන්දරයෙන් පැහැදිලිව පෙන්නුම් කරන දෙයක් තමයි ආර්ථික ඝාතකයන්ට දඬුවම් කිරීම සඳහා මෙවැනි පනතක් ස්ථාපිත කර ඇතත් හැබැයි රාජපක්ෂ ආර්ථික ඝාතකයන්ට එම පනතින් රිංගා යෑමට ආකාරයේ ක්‍රියාවලියක් මේ තුල දියත් වී තිබෙනවා. අන්න ඒ නිසා තමයි අජිත් නිවාල් කබ්‍රාල්ට මේ ආකාරයෙන් නඩුවෙන් නිදහස් වීමට හැකියාව ලැබුණේ. ඉතින් මෙතනින්ම පැහැදිලිව පෙන්නුම් කරනවා අපේ ලංකාවේ රනිල් රාජපක්ෂ ආණ්ඩුව ප්‍රබලයන්ට නීතිය ක්‍රියාත්මක කරන ආකාරයන්ටත් දුබලයන්ට ක්‍රියාත්මක ආකාරයත් වෙනස කුමක්ද කියලා. අපි දන්නෝ නිරතුරුවම අපිට පුවත්පත්වල ජනමාධ්‍ය තුලත් අසන්නට දකින්නට ලැබෙන දෙයක් තමයි කොහේ හරි අමාත්‍යංශක දෙපාර්තමේන්තුව සංස්ථාවක කම්කරුවෙක් ලිපිකරුවෙක් එහෙම නැත්නම් විදුහල්පති ශ්‍රේණියේ පුද්ගලෙක් එහෙම නැත්නම් පොලිසියක පොලිස් කොස්තාපලයක සැරයන්වරයෙක් SI කෙනෙක් මෙන්න මේ වගේ සාමාන්‍ය ශ්‍රේණියේ අයෙක් යම්කිසි මුදලක් අල්ලස් ලබා ගත් බවට චෝදනාවක් එල්ල වුණාට පස්සේ ඔහුව අත්අඩංගුවටගෙන බොහෝම නිවැරදි ආකාරයෙන් නඩු පවර්ලා ඔහුට විරුද්ධව නඩු ඔප්පු කළා හිරේ දැමපු අවස්ථා තිබෙනවා. හැබැයි කිසිම අවස්ථාවක ආණ්ඩුවේ හෝ රටේ ප්‍රබලෙක් අල්ලස් වංචාවකට කිසිම අවස්ථාවක නඩුව ඔප්පු කළා හිරේ දාපු අවස්ථාවක් තිබෙනවද? අපිට එකම අවස්ථාවයි යම්කිසි මට්ටමකින් හෝ දැකගත හැකි වුණේ අර මෛත්‍රීපාල සිරිසේනගේ යහපාලන ආණ්ඩුව තුල මෛත්‍රීපාල සිරිසේනගේ කාර්ය මණ්ඩල ප්‍රධානියා වශයෙන් සිටියා. අන්න ඔවුන් කෝටි ගානක මුදලක් අල්ලස් අරගෙන අන්නේ නඩුව පමණයි නිසි ආකාරයට ඔප්පු කළා ඔවුන්ගේ හිරේ දැමීමට කටයුතු කළේ. ඉතින් එතනත් යම්කිසි දේශපාලන ක්‍රියාවලියක් තිබෙනවා. නමුත් ඒක මා මේ අවස්ථාවේ මතක් කරන්න යන්නේ. ඉතින් ඒ නිසා තමයි මේ දේවල් සිද්ධ වුනේ. ඉතින් එහෙම නැතු එතන සිද්ධ වුනේ මේ එතන වුණත් යම්කිසි මට්ටමකින් එදා යහපාලන ආණ්ඩුවේ රනිල් වික්‍රමසිංහ සහ මෛත්‍රීපාල සිරිසේන අතර යම්කිසි විරසකයක් නැතිබුණා නම් එම කාර්ය මණ්ඩලයේ ප්‍රධානියත් එම නඩුවෙන් නිදහස් වීමට හැකියාව තිබුණා. මොකද මේ විරසකය තමයි ඔවුන්ගේ එක් පැත්තකින් හිරේගත් සිරගත වීමටත් ඒ නඩුව සාර්ථක පවසල පවත්වාගෙන යෑමට එක් පැත්තකින් හැකියාව ලැබුණේ. ඉතින් ඒ විතරක් නෙමෙයි අපිට මෙහිදී තවත් සඳහන් කළ යුතු දෙයක් තමයි මේ අල්ලස්සෝ දූෂණ වංචා අක්‍රමිකතා අවිතුක්‍රියා මෙන්න මේවා නැවැත්වීම උදෙසා නිසි ව්‍යාපෘතියක් වැඩපිළිවෙලක් සැකස්මක් සැලසුමක් සකස් කරන ලෙස ජපානයේ ජයිකා ආයතනය විසින් ශ්‍රී ලංකා නීතිඥ සංගමයට බාර දී තිබෙනවා පහුගිය කාලේ. ඉතින් ඒ වෙනුවෙන් ජයිකා ආයතනයත් රුපියල් ₹210 ක පමණ මුදලක් එම ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම සඳහා ශ්‍රී ලංකා නීතිඥ සංගමයට ලබලා දුලා තුනා. ඉතින් නමුත් මෙහි පුදුම සහගත සිද්ධිය කියන්නේ ශ්‍රී ලංකා නීතිඥ සංගමය සිද්ධ කළ තිබෙන්නේ කුමක්ද? එම ₹210 ක මුදලින් ₹190ක් නීතිඥ සංගමේ නිලධාරීන් කීප දෙනෙක් අතර බෙදාගෙන. දැන් මෙතනත් බලන්න වංචාව නැති කිරීමට ලබා දුන් මුදලුත් අන්තිමට නීතිඥ සංගමය වංචා කළා. ඉතින් සාමාන්‍ය පිරිසක් නෙමෙයි මේ වංචාව සිද්ධ කළා තින්නේ. ශ්‍රී ලංකාවේ ප්‍රධානම නීතිඥවරුන්ගෙන් සැදුම්පත් සංවිධානය
ශ්‍රී ලංකා නීතිඥ සංගමේ. ඉතින් ඒ නීතිඥ සංගමෙන් තමයි මේ වංචාව සහ මේ කපටිකම සහ මේ තක්කඩි වැඩි කළා දෙන්නේ. ඉතින් බලන්න ජපානයේ වැනි රටකින්, ඒ කියන්නේ ජයිකා ආයතනින් මේක නිකන් හුදු කරුණු කාරණාවක් සඳහා දෙන ලද මුදලක් නොවේ. දූෂණ වංචා අල්ලස් නැවැත්වීම සඳහා. ඉතින් ඒ අල්ලස් ලබා දීම සඳහා නවත්වීම වැඩපිළිවෙලක් හැදීමට දු මුදලත් මේ ආකාරයට වංචා කරා නම් තවත් කුමන කතන්දරයක්ද කියන අපේ රටේ තත්ත්වය පිළිබඳ මෙන්න මේකෙම මනාව පැහැදිලි වෙනවා. මොකද මේ මුදල ශ්‍රී ලංකා නීතිඥ සංගමේ සභාපති ජනාධිපති නීතිඥ කෞශල්‍ය නවරත්න ඔහු ලක්ෂ 60ක මුදලක් අරගෙන තිනවා. ඒ වගේම එම සංගමේ උපසභාපති ජනාධිපති නීතිඥ නලින්ද ඉන්ද්‍රතිස්ස රුපියල් ලක්ෂ 30ක් අරගෙන තිනවා. ඒ වගේම නලින්ද ඉන්ද්‍රතිස්සගේ සහෝදරයා තමයි මේ නීතිඥ සංගමේ හිටපු හිටපු සභාපති ජනාධිපති නීතිඥ කාලිංග ඉන්ද්‍රතිස්ස. ඉතින් ඔහුගේ දියණිය තමයි නීතිඥ රස්මිනී ඉන්ද්‍රතිස්ස. ඉතින් ඇයටත් රුපියල් ලක්ෂ 30ක් දීලා මේ මුදල් වලින්. ඉතින් මොකද මේ රශ්මිනී ඉන්ද්‍රතිස්ස කියන්නේ රජයේ නීතිපති දෙපාර්තමේන්තුවේ නීතිඥ වරියක් වශයෙන් කටයුතු කරන එක්කෙනෙක්. එහෙම නැතුව මෙයා නීතිඥ සංගමයේ එක්කෙනෙක් නෙමෙයි. මෙයා මේ නීතිපති දෙපාර්තමේන්තුවේ සිටින එක්කෙනෙක්. ඉතින් මේ නීතිපති දෙපාර්තමේන්තුවේ සිටින මේ ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ උපසභාපති නලින්ද ඉන්ද්‍රතිස්සගේ සහෝදරයා වන කාලිංග ඉන්ද්‍රතිස්සගේ දුව නීතිඥ රස්මිනී ඉන්ද්‍රතිස්සටත් ලක්ෂ 30ක මුදලක් ලබලා දීලා තියෙනවා. මේ ජයික ආයතනයේ නීතිඥ සංගමයට අල්ලස් වූ දූෂණ නැවැත්වීම සඳහා වැඩපිළිවෙලක් සකස් කිරීමට ලබා දුන් මුදල්. ඉතින් මේගොල්ලෝ පරිහරණය මේගොල්ලන්ගේ ස්වභාවය මේකෙන් පැහැදිලිව පෙන්눔 කරනවා නේ. ඒ විතරක් නෙමෙයි මේ ජනාධිපති නීතිඥ ශවීන්ද්‍ර ප්‍රනාන්දුත් ලක්ෂ 30ක මුදලක් අරන් තිනවා. මෙන්න මේගොල්ලන්ගේ මුදල්. ඒ වගේම නීතිඥ සංගමයේ උපසභාපති වරයෙකු වශයෙන් කටයුතු කරා කුෂාන් ඩී අල්විස් කියලා. ඔහුගේ පුතා තමයි නීතිඥ නුවන් ඩී අල්විස්. ඔහුත් ලක්ෂ 30ක් අරගෙන තිනවා ඉතින්. ලක්ෂ 30ක මුදලක්. නුවන්ඩී අල්ලිස් විවාහ සිටින්නේ ජනාධිපති නීතිඥක වන මොහාන් වීරකෝන්ගේ දියණිය වන නීතිඥ රන්දික් අල්ලිස් සමග. ඉතින් මෙන්න මේගොල්ලෝ මේ ආකාරයට තමයි රුපියල් ලක්ෂ 190ක මුදලක් මේ ආකාරයට බෙදාගෙන තියෙන්නේ. ඉතින් ඒ සංගමයට මේ ව්‍යාපෘතිය දියත් කිරීමට ජයික ආයතනයෙන් දීලම තියෙන්නේ ලක්ෂ 210යි. එයින් 190ක්ම මේ ආකාරයට මෙම නීතිඥවරුන් කීප දෙනා බෙදාගෙන තියෙනවා. දැන් මේ නීතිඥ සංගමයේ හරියට බලනකොට ඉන්ද්‍රතිස්ස පවුලත් හරියට බලනකොට හරියට මහින්ද රාජපක්ෂ පවුල වගේ තමයි. කාලිංග ඉන්ද්‍රතිස්ස නලින්ද ඉන්ද්‍රතිස්ස රශ්මිනී ඉන්ද්‍රතිස්ස ඒගොල්ලෝ සේරම ඒකේ ඉඳලා ඒකේ කාලා බීලා ඒකෙම තියෙන සල්ලි ටික ගසාගෙන මහින්ද රාජපක්ෂ පවුල වගේම තමයි එහෙම බලනකොට තියෙන්නේ. මොකද අපි දන්නවනේ මහින්ද රාජපක්ෂ, ඩීඒ රාජපක්ෂ, ලයිනල් රාජපක්ෂ, ජෝච් රාජපක්ෂ, මහින්ද රාජපක්ෂ, බැසිල් රාජපක්ෂ, ගෝටාබේ රාජපක්ෂ, චමල් රාජපක්ෂ, නාමල් රාජපක්ෂ, සවින්ද රාජපක්ෂ, රසින්ද රාජපක්ෂ මෙන්න මේ විදිහට හෙන ලට්ටපට්ට ලොට්ටක් ඉන්නවනේ. ඉතින් ඒ වගේ එහෙම හිටියට ප්‍රශ්නයක් නැහැ. නමුත් මේගොල්ලෝ මේ වගේ පොදු කාරණයක් වෙනුවෙන් ලබා දූ දේවල් අපි කලින් රාජපක්ෂ පවුලත් මොකද කරේ? එදා පටන්ම කරේ රට කාපු එක. දැන් එහෙම බලනකොට නීතිඥ සංගමයේ මේ ඉන්ද්‍රතිස්ස අලත් මේ කළ තිබෙන ක්‍රියාවලිය පිළිබඳ අපි කාටවත් සතුටු විය හැකි තත්ත්වයක් නැමේ. අපි කිසිවෙකුටත් ඔවුන් සමග පුද්ගලික අමනාපයක් නැහැ. පුද්ගලික ගැටලුවක් නැහැ. නීතිමය ප්‍රශ්න ඇත්තෙත් නැහැ. නමුත් අපිට තිබෙන්නේ මේවා මේ ආකාරයෙන් මේ දීපු සද්භාවයෙන් හෝ එහෙම නැත්නම් කුමන හෝ තත්ත්වයක් මත ජයික ආයතනයෙන් ලබා දුන් මේ මුදල් ඒ කාර්යභාරයේ වෙනුවෙන් නිසියාකාරව වියදම් කළා. ඒ වෙනුවෙන් ඒ අල්ලස් දූෂණ වංචා නැවැත්වීම සඳහා වැඩපිළිවෙලක් සැකසෙනවා වෙනුවට ඒ මුදල් මේ ආණ්ඩ එකතු වෙලා මේ විදියට පුද්ගලික මට්ටමින් බෙදා ගැනීම ඒ තරම් නුවණට හුරු කාරණයක් නෙමෙයි. ඒක නීතිඥ වෘත්තියටත් කරන මහා අවමානයක්, අපහාසයක්, සදාචාර විරෝධී ක්‍රියාවක්. මොකද අපි දන්නවන්නේ නිරතුරුවම නීතිඥවරු කියන්නේ නීතිය පිළිබඳ පසදන කණ්ඩායමක්නේ. ඉතින් ඒ නීතිය පසදන කණ්ඩායම තුලත් මේ විදියට නීති විරෝධී ක්‍රියා මහා ප්‍රසිද්ධියේ අමුඅමුවේම සිද්ධ වෙනවා නම් ඒ තුල අපිට දැකිය හැකි තත්ත්වය කුමක්ද? මොකද මේ මුදල් වලට චෙක්පත් වලට පවා අස්සම් කළ තින්නේ ශ්‍රී ලංකා නීතිඥ සංගමේ ලේකම් චතුර ගල්වේන.
ඉතින් මෙන්න මේ අසීක්කිත මේ අවස අවලං ක්‍රියාවට එරෙහිව ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ හිටපු සභාපති ජනාධිපති නීතිඥ සාලිය පීරිස් ඒ වගේම නීතිඥ උපාලි ගුණරත්න ඒ වගේම නීතිඥ චන්දන බාලපටවන් මෙන්න මේ අය විරුද්ධ වෙලා තියෙන මේ ක්‍රියාවලිය. මොකද මේ ආකාරයේ මේ අල්ලස්සුන් නවත්තන් දීපු මේ මුදල් වංචා කර පිළිබඳ ඔවුන් දැඩි විරෝධයක් ප්‍රකාශ කළා. ඔවුන් මේකට ප්‍රශ්න මැදිහත් වෙලා තියෙන මේ වගේ දේවල් කරන්න එපා කියලා ප්‍රසිද්ධියේ කතා කරලා තියෙනවා. මොකද මේ චන්දන බාලපටවන් කියන්නේ මහින්ද රාජපක්ෂ ආණ්ඩු පරිපාලන ව්‍යුහය තුළ මගේ මතකයේ හැට මිහින් ලංකා ආයතනයේ හිටපු සභාපති. ඉතින් ඔහුගේ නංගි කෙනෙක් තමයි මේ වන විට ජාතික ජනබලවේගී නීතිඥ සංගමයේ ඉන්න ධනුස්කී බාලපටවන්දිගේ. ඔහු බොහොම අවංක අය ඒගොල්ලෝ. ඒගොල්ලන්ට කිසි දෙයක් අපිට කියන්න හැකියාවක් නැහැ. ඉතින් මෙන්න මේ චන්දන බාලපටවන්දිලි සාලිය පීරිස්ලා උපාලි ගුණරත්නලා තමයි මේ නීතිඥ සංගමයේ මේ මුදල් අක්‍රමිතාව පිළිබඳ ප්‍රථමයෙන්ම මේ කතා බහ කළා. මේක දැනගත්තට පස්සේ මේක මේ එළියට අරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ හේතු කොටගෙන මේ වන විට මෙන්න මේ අක්‍රමවත් ක්‍රියාවලිය සිද්ධ පිළිබඳව සේවා බැලීම සඳහා එහෙම නැත්නම් පරීක්ෂණයක් පැවැත්වීම සඳහා කමිටුවක් පත් කළ තියෙනවා. ජනාධිපති නීතිඥවරුන් වන කේ කනගේ ඊශ්වරන් තමයි මේ කමිටුවේ සභාපතිවරයා වශයෙන් කටයුතු කරන්නේ. ඊට අමතරව ෆයිසර් මුස්තාපා, රියන්සි අරසකුල්රත්න ඇතුළු මෙන්න මේ කීප දෙනෙක් පත් කළ තිබෙනවා. නමුත් මෙහිදී මතුවෙන ප්‍රශ්නයක් තමයි මේ ඇතැම් ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ සමාජිකයන් සමග පවා මා කතා කිරීම සහ එහෙම නැත්නම් ඒ ප්‍රබලයන් සමග කතා කරගෙන ඔහුගේ මේ කමිටුවෙන් මේ සිද්ධිය පිළිබඳ සර්ව සාධාරණ පරීක්ෂණයක් සිදු කරයිද කියන ඔවුන්ගේ යම් සැකයක් තිබෙනවා. මොකද ඔවුන් කියන්නේ මේ සේරම නීතිඥවරු සියල්ලම එකම කණ්ඩායමේ ඉන්න යාළුවෝ, එකම වෘත්තියේ නියැලෙන අය. ඉතින් එවැනි ස්වභාවයක් තුළ මේ එකට ඉන්නයන් තමන්ගෙම එක්කෙනෙක්ට මේනි ප්‍රශ්නයක් මතුනට පස්සේ ඔවුන් සර්ව සාධාරණ පරීක්ෂණයක් සිද්ධ කරලා මෙහි සැබෑ තත්ත්වය එළියට ඉස්මතු කර පෙන්වයිද කියන එක ඇතැම් අයගේ බරපතල ගැටලුවක් තියෙනවා. මොකද මේගොල්ලෝ සේරම යාළු කියලා රංජන් රාමනායක කිව්වා වගේ පරීක්ෂණ කටයුතු වලදී සර්ව සාධාරණයක් ඉෂ්ට වෙයිද නැද්ද කියන යම් කිසි බරපතල සැකයක් තිබෙනවා. මොකද අපි දන්නවා බැඳුම් කර වංචාව සිදු වූ අවස්ථාවේ රනිල් වික්‍රමසිංහ විසින් බැඳුම් කර වංචාව පිළිබඳ සොයා බැලීම සඳහා පිටිපණ කමිටුව කියලා පත් කරගුණා. මොකද මගේ මතකයේ හැටියට නීතිඥ නිමල් පිටිපෙඩගේ මූලිකත්වයෙන් තමයි මේ පරීක්ෂණ කමිටුව පත් කරේ. හැබැයි ඒ අවසාන වාර්තාව නිකුත් කරා මොකක්ද පිටිපණ කමිටුවේ වාර්තාව තිබුණේ කිසිදු බැඳුම් කර වංචාවේදී කිසිදු වංචනික ක්‍රියාවක් සිදු වී නැත කියන එක තමයි අවසාන මොහොතේ වුණේ. ඉතින් ඒ පිළිබඳ ඒ වාර්තාව රනිල් වික්‍රමසිංහ පාර්ලිමේන්තුවට ගෙනලා පාර්ලිමේන්තුවේ පෙන්නල මහා ලොකුවට කතා කරා බැඳුම් කර වංචාවෙන් බැඳුම් කර සිද්ධියෙන් කිසිම වංචාවක් සිද්ධ වෙලා නැහැ කියලා. හැබැයි ඊට පස්සේ කරන ලද ජනාධිපති සහ වෙනත් ව්‍යවහාරික පරීක්ෂණ වලින් අපිට සැබෑම එළිය දුරන මෙතන වංචාවක් සිදු වුණා කියලා බැඳුම් කර සිටියේදී. ඉතින් ඒකද ඉතින් එහෙම බලනකොට අපේ රටේ ඉතිහාසෙත් ඒ වගේ බොහෝ උදාහරණ ගෙනහැර දැක්වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එවැනි පසුබිමක් තුල මේ ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ විසින් මේ ජයිකා ආයතනයට හරහා දුන් මුදල් මේ විදියට අවභාවිතා කිරීම, එහෙම නැත්නම් තමන්ගේ පුද්ගලික බූදලයක්සේ හොර රහසේ බෙදා ගැනීම සම්බන්ධයෙන් මේ පරීක්ෂණ කමිටුවක් දැම්මත් ඒ පරීක්ෂණ කමිටුවෙන් නිසි පරීක්ෂණයක් කර ඔවුන් සම්බන්ධයෙන් විධිමත් ක්‍රියාමාර්ගයක් ගැනීමේ හැකියාවක් තිබේද කියන යම් බරපතල ගැටලුවක් මතුවෙනවා. ඊට ඒ විතරක් නෙමෙයි, දැන් මේ වගේ සංගමයක් තියෙනකොට මේ සංගමයේ උනත් මේකේ තියෙන වෙනම එක්ස්කෝ කමිටුව කියලා එකක්. ඒකේ ඉන්නේ මෙහි කාරක සභාවේ සමාජිකයන්ගෙන් සැදුම්ලක් තමයි ඒක පිටවල තියෙන්නේ. එතකොට යම්කිසි ආකාරයකට යම්කිසි මේ ආකාරයේ මුදලක් යම්කිසි දෙයකට යොදවනවා නම් මේ එක්ස්පෝ කමිටුවෙන් අවසරය ගන්න ඕනේ, අනුමැතිය ගන්න ඕනේ. හැබැයි අපිට දැනගන්නට ඇති ආකාරයට එවැනි අනුමැතියකින්වත් තොරව තමයි මේ ආකාරයේ ₹190ක මුදලක් මේ අය බෙදාගෙන තිබෙන්නේ. ඉතින් මේක මොනතරම් නරක තත්ත්වයක්ද කියලා තේරෙනවා. ඉතින් මේගොල්ලෝ මේ හිතුමතේ මේ රටකින් ලැබුණු මුදල් ටික මේ ආකාරයට බෙදා ගැනීම ඒ තරම් සුදුසු තත්ත්වයක් නොවේ. සාමාන්‍යයෙන් දැන් මේගොල්ලන්ට කියන්න පුළුවන් අපි මුදල් අපිට ලැබුණා තමයි අපි මේ චෙක් මාරු කරේ නැහැ, අපි ඒක නිසා දැන් මේ චෙක් ආපහු දෙන්නම් එහෙම කියලා දැන් සමහරු දීලා තිබෙනවා. හැබැයි කිසියම් පුද්ගලයෙක් හොරකම කළා, ඒ හොරකම අතට අහු වුණාට පස්සේ අනේ මෙන්න ආපහු මේ හොරාගත් බඩු ටික මෙන්න කියලා දීම තුලින් ඒ හොරකමෙන් නිදහස් වෙන්නේ නැහැ පුද්ගලයා.
මොකද අපිට වඩා නීතිය ওই නීතිඥ සංගමයේ දන්නවනේ. අපි මොනවද දන්නේ නීතිය පිළිබඳ? අපි දන්නේ සුළු දෙයක් විතරයි. හැබැයි ඒගොල්ලෝ නීති පොත් කියලා නීතිය පිළිබඳ හැදෑරීමක් කළා. බොහොම විද්වතුන් ලෙස තමයි ඒගොල්ලෝ කටු. හැබැයි විද්වතුන්ම තමයි මේ ආකාරයට හොරකම් කළා. මේ හොරකම ඉල්ලුණාට පස්සේ Taman ඒ හොරකමින් ගැලවීම සඳහා ආපසු අපි චෙක් එක මාරු කරේ නෑ. මෙන්න චෙක් එක කියලා දෙන්නෝ. එහෙම නැත්නම් මෙන්න හොරාගත් මුදල් ටික මෙන්න අපි දැන් නිදොස් කොට නිදහස් කරන්න කිව්වට නම් ඒක සෝරි ඩොට් ඔන් තමයි. මොකද එවැනි ක්‍රියාවලියක් නීතියේ ප්‍රතිපාදන නෑ මං හිතන. මොකද ඕන පුජ්‍යලේ හොරකමක් කළා කෙසල් කැනක් කපලා ඉවර පොලිසියට වුණාම යම් කිසි පුජ්‍යලෙක් ආවුණාට පස්සේ පොලිසියට කෙසල් කැන දුන්නට පස්සේ එමිනියට ගෙදර යන්න පුළුවන්ද? බෑනේ. කෙසල් කැනයි හොරයි දෙන්නාම අධිකරණයට ඉදිරිපත් කළා. මහේස්ත්‍රාත්වරයාගේ නියමන එක්ක හිරේ දාන්න ඕනේ, එක්ක අපමත නිදහස් කරන්න ඕනේ. ඒකනේ නිවැරදි ක්‍රියාවලිය. ඉතින් මෙන්න මේක තමයි තත්ත්වයේ තියෙන්නේ. ඊතරක් නෙවෙයි දැන් මෙන්න මේ මෙවැනි ස්වභාවයක් තුල ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ ඔය කියන වගකීවුතු බලධාරීන්ට තවදුරටත් එම තනතුරු වල රැඳී සිටීමේ සුද්ධ වූ හැකියාවක් වූ සදාචාරාත්මක අයිතියක් තිබෙනවාද කියන එක බරපතල ප්‍රශ්නයක් මතුවෙනු. ඒ නිසා අපි දැනගත් අපිට දැන් ඊයේ පෙරේද දිනක කොළඹ නීතිඥ සංගමයේ යෝජනාවක් සම්මත කරගෙන තියෙනවා. ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ සභාපති, උපසභාපති, ලේකම්, භාණ්ඩාගාරික මෙන්න මේ සියලු තනතුරු දරන පුද්ගලෝ එම තනතුරු වලින් ඉවත් විය යුතුයි කියලා තියෙනවා. ඉතින් ඒකත් එක් පැත්තකින් හොඳයි. මොකද මෙවැනි පරීක්ෂණයක් සිද්ධ කරනවා නම් අඩුතරමින් ඒ පරීක්ෂණයේ යම් මට්ටමකින් විනිවිදභාවයකින් කිරීමේ අවශ්‍යතාවයක් පරීක්ෂණාංශ වලටත් තිබෙනවා නම් නීතිඥ සංගමයටත් ඒ සම්බන්ධයෙන් අවශ්‍යතාවයක් තිබෙනවා නම් මේ වංචාවට සහ මේ අක්‍රමිතාට ඍජුව හෝ වක්‍රව සම්බන්ධ වී සිටින සියලු දෙනාම ඒ තනතුරු තානාන්තර වලින් ඉවත් විය යුතුයි. එහෙම නැතුව විනිවිදභාවයකින් යුතුව පරීක්ෂණයක් කිරීමේ යම් කිසි ගැටලු සහගත තත්ත්වයක් එතන තිබෙනවා. මොකද අපි දන්නවනේ නීතිඥ සංගමය සහ ওই නීතිඥවරු බොහෝ දුරට අධිකරණයේ තෝව කතා කරනවානේ ඈ විනිවිදභාවය පිළිබඳව. එහෙනම් විනිවිදභාවයෙන් යුතුව පරීක්ෂණයක් සිදු කරන්න ඕන නම් මූලික වශයෙන් කරද්දී හරිනම් මේවන විටත් මේගොල්ලෝ ඉල්ලා අස්විය තිබිය යුතුයි. නමුත් ඒ සදාචාරාත්මක හැකියාව මේ වංචනික මෙහෙණන මේ අක්‍රමිකවත් ක්‍රියාව සිදු කළ නීතිඥ සංගමේ නිලධාරීන්ට නොමැති වීම බරපතල ගැටුම් සහගත තත්ත්වයක් ලෙස තමයි අපිට දකින්න සිද්ධ වෙන්නේ. මොකද මේ ශ්‍රී ලංකා නීතිඥ සංගමේ සභාපති එක් පැත්තක ඔහු එතර සභාපති ධූරය බලනවා. ඊට අමතරව ඔහු රජයට අයත් කොළඹ ඩොක්යාඩ් ආයතනයේ එහි අධ්‍යක්ෂවරයා වශයෙන් උත් කටයුතු කරනවා. ඔහුගේ බිරිඳත් එහි අධ්‍යක්ෂවරයා වශයෙන් කටයුතු කරනවා. ඉතින් එක පැත්තකින් රාජ්‍ය ආයතන වලත් ඉතින් නම් ඉතින් ඒ රාජ්‍ය ආයතනෙත් මේ වගේ දේවල් මේ ආකාරයෙන් සිද්ධ වෙනවාද කියන එකත් සිද්ධ වෙලා තිබෙනවාද කියලා දැන් අපිට ගැටලුවක් මතුවෙනවා. ඉතින් ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ අපි දන්න පහුගිය කාලෙක අපිට යම් කිසි ආරංචියක් ලැබුණා තෝරාගත් පිරිසක් ජපානයේ පවා නිල සංචාරයක් කියලා තිනුන. ඉතින් ඇයි ඒ නිල ඒ වෙනි සංචාරයකට ගියේ? ඇයි ඒ තෝරා ගැනීම කුමන ආකාරයෙන් සිද්ධ වුණාද? කුමන අභිප්‍රායක් ඉෂ්ට කර ගැනීම සඳහා ජපානයට ගියාද? එවැන්නම් ගියාද නැද්ද? ඒ මෙන්න මේ කරුණු කාරණා පිළිබඳව පවා මෙහි ඉන්න සාමාජිකයන් යම් කිසි සොයා බැලීමක් කරන්න ඕනේ. මොකද මේ වගේ සැකකටයුතු ගනුදෙනු ඉස්මතු වෙනකොට අපිට එවැනි සංචාරවලත් යම් කිසි ප්‍රශ්න සහගත තත්ත්වයන් ඉස්මතු වෙනවා. ඒ නිසා තමයි. මොකද ශ්‍රී ලංකා නීතිඥ සංගමය කියන්නේ දල වශයෙන් මෙහි ඉන්න සාමාජිකයෝ 13,000ක් පමණ. ඉතින් කොළඹ බල ප්‍රදේශයේ තුල පමණ 3000ක පමණ පිරිසක් මේ තුල ගොනු වී තිනවා. මොකද මෙහි සමාජික මුදල් වලින් තමයි මෙහි බොහෝ නඩත්තු වීම පවා සිද්ධ වෙන්නේ. ඊට අමතරව ආධාර ලැබෙන විවිධ මේ ක්‍රියාවලියන් තුලින් මේ සමාජිකයේ බවට පත්වීමට නම් මං හිතන හැටියට මං නිවැරදි නම් මුලින් රුපියල් 15,000ක සමාජික මුදලක් නීතිඥවරු ගෙවිය යුතුයි. ඉතින් පසුව ඒක රුපියල් 10,000ට දක්වා අඩු වුණා කියන කතන්දරයකුත් තිබුණා. ඒ විතරක් නෙමෙයි අවුරුදු 10ෙන් 10ට සමාජිකත්වයේ අලුත් කිරීමේ තත්ත්වයකුත් තිබෙනවලු. ඉතින් මෙන්න මේ ඒ වගේ විතරක් නෙමෙයි දැන් මේ නීතිඥ සංගමයේ තුල විශාල ධනස්කන්ධයක් තිබෙනවා. ඉතින් මේ සමාජිකයෝ මේ ආකාරයට මුදල් ගෙවලා සමාජිකත්වය අරගැනීම තුලින් නිහඬව හිතීම තුල පමණක් මේ ප්‍රශ්න වලට විසඳුම මේවා හොයන්න ඕනේ. නීතිඥ සංගමයේ මේ මුදල් වලට මොනවද කරන්නේ? අක්‍රමිකවත් කළා තියෙනවා මේ නීතිඥ සංගමයේ තිබෙන සියලුම ගනුදෙනු පිළිබඳව, අක්‍රමිකවත් ක්‍රියා පිළිබඳ, සැකමසුතැන් පිළිබඳ පූර්ණ පරීක්ෂණයක් සිදු කිරීමේ අවශ්‍යතාවයක් මේවන විට මතුවලා තියෙනවා. මොකද ශ්‍රී ලංකා නීතිඥ සංගමය කියන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රධාන නීතිඥ
පියවරවන් තියෙන ආයතනය. ඉතින් එවැනි ආයතනයක මෙවැනි සංගමයක මෙවැනි දෙයක් සිදුවීම මොනතරම් අප්‍රසන්න තත්ත්වයක්ද කියන එක තත්ත්වය තමයි අපිට පැහැදිලි. මොකද අපි දැක්කා සාලිය පීරිස් ජනාධිපති නීතිඥවරයා මෙම සංගමයේ සිටියදී බොහොම හොඳට ඒක පවත්වාගෙන ගියා. ඒ මේ වගේ චෝදනා එල්ල වුණේ ඔවුන් හොඳ කැපවීමක් කරා. ඒ වගේම ඔහුගේ පරිපාලන ව්‍යුහය තුළ ඔහුගේ හිටපු ඔහු තනතුරු දරපු කාල පරිච්ඡේදය තුළ බොහොම ඉතාමත් අගයට වැඩේ සිද්ධ කරා. ඒ වගේම රටේ ජනතාවගේ ලොකු පිළිගැනීමක් සාලිය පීරිස්ට ලැබුණා ඒ තුලින්. ඉතින් ඔහු රටේ තිබුණු සාමාන්‍ය ජනතාවගේ ප්‍රශ්න වලට මැදිහත් වුණා. අරගලයේදී අරගලයන් කරුවන්ගේ ප්‍රශ්න වලට මැදිහත් වුණා. යම්කිසි පොලිස් පහර දීමකට ඒ වගේ ආන්දෝලනාක සිද්ධියකට වුණා ඔහුම සමහර දේවල් වලට ඍජුව මැදිහත් වුණා. ඉතින් ඒ වගේ ඔහුගේ කාර්යභාරය ඉතාමත් පැහැදිලිව ජනතාව වෙනුවෙන් ඉෂ්ට කරා. මොකද මේ සමාජික මුදල් නිසියාකාරයෙන් පරිහරණය කරමින් ඒ වෙනුවෙන් වැඩ කටයුතු කරා. හැබැයි ඔහුගේ ව්‍යුක්ත වීමත් සමග පැමිණි මෙම කණ්ඩායම තුල මෙවැනි අප්‍රසන්න සහගත තත්ත්වයක් ඉස්මතු මං හිතන්නේ ශ්‍රී ලංකා නීතිඥ සංගමයට පමණක් නොමේ ශ්‍රී ලංකාවේ නීතිඥ ප්‍රජාවට පමණක් නොමේ ශ්‍රී ලංකාවේ නීතිය පවා අවමානයට කැළලකට හේතු වුණු තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් මේක නීතිඥ සංගමයේ මේ කළලා තියෙන දේ නම් ඉතාමත් අප්‍රසන්න තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් මේක ඊතරම් හොඳ තත්ත්වයක් නොමේ. හැබැයි තවදුරටත් රෙදි ඇඳගෙනද මෙවැනි චෝදනා එල්ල වී තිබියදී නීතිඥ සංගමයේ අය මෙහි තුල එල්ලීගෙන සිටින්නේ කියන එක තමයි අපිට ප්‍රශ්න කිරීමට සිද්ධ වෙන්නේ. ඉතින් ඒ නිසා අපි කවුරුත් බලාගෙන සිටින ඉදිරියේදී නීතිඥ සංගමයේ නිලධාරීන් සහ එවනන මේ සිදුවී ඇති සිදුවීම් පිළිබඳව ගන්නා කියවර කුමක්ද කියන එක අපි කවුරුත් දැස් දල්වා බලා සිටිනවා කියන එක තමයි අවසාන වශයෙන් ප්‍රකාශ කිරීමට තිබෙන්නේ. ඉතින් මම ශ්‍රී ලාල් පියන්ත ඊතලේ නිවුස් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මෙම සිදුවීම පිළිබඳව පමණක් නොමේ මේ අල්ලස්සෝ දූෂණ විමර්ශනීය පිළිබඳව පමණක් නොමේ අජිත් නිවාල් කබ්‍රාල්ලාගේ මේ වගේ නිදහස් වීම පමණක් නොවේ මේ පිළිබඳව ඔබගේ අදහස් උදහස් පිළිබඳ comments කරන ලෙසත් අවසාන වශයෙන් මා ඉල්ලා සිටිනවා ඔබ සිල් දෙනාටම බොහොම ස්තුතියි.